ඔයාලට මේක තාම ඒක තේරිලා නැතුව ඇති ඔයගොල්ලෝගේ අවුරුද්ද ඔයගොල්ලන්ට විභාගය සම්බන්ධයෙන් ලැබෙන කාල ප්‍රමාණය ගැන. කාල ප්‍රමාණය ගැන ලැබෙන එක දැන් මෙහෙමනේ, සම්මත විදිහට එක්සෑම් තියෙනවා නම්, සම්මත කාලසටහන් වලට මං කියන්නේ මේ කොරෝනා එහෙම එන්න කලින් තිබිල විදිහට තිබුණා නම් එහෙම ඕ ලෙවල් විභාගවල තියන්නේ දෙසැම්බර් මාසේ නේ. ඕ ලෙවල් විභාග තියන්නේ දෙසැම්බර් මාසේ, ඒ ලෙවල් විභාග තියන්නේ අගෝස්තු මාසේ. එහෙමනේ සාමාන්‍යයෙන් යන පිරිත් විදිය. එතකොට දෙසැම්බර් මාසයක ඕ ලෙවල් විභාගයක් තියලා ළමයා ඒ ලෙවල් වලට එද්දි ජනවාරි මුලනේ ක්ලාස් පටන් ගන්නෙ. දෙසැම්බර් අග නැත්නම් ජනවාරි මුල වගේ තමයිනේ. එතකොට ජනවාරි මුල ක්ලාස් පටන් ගත්තාම ක්ලාස් එක කරගෙන යන්න ඔක්කොම මාස කීයක් තියෙනවද බලපන් චුට්ටක් මතකද? තේරෙනවද? මාස කීයක් තියෙනවද ක්ලාස් එක කරන්න? එම අවුරුද්දේ මාස 12යි. ඊළඟ අවුරුද්දේ මාස 12යි. ඊළඟ අවුරුද්දේ නෙමෙයිනේ බං එක්සෑම් එක තියෙන්නේ, ඊටත් පස්සේ අවුරුද්දෙන් තියෙන්නේ. ඊළඟ අවුරුද්දේ ජූලි වෙනකන් කල් තියෙනවා. ජූලි වෙනකන්. ජූලි වෙනකන් කියන්නේ එතන මාස 7යි. 12 එකතු කිරීම 12 එකතු කිරීම 7 කියන්නේ මාස 31ක් තියෙනවා. ඔයාලාට වුණේ මොකද්ද? ඕ ලෙවල් විභාගෙ තිබ්බේ මැයි අග වගේ, මැයි තිබ්බේ. ඒ කියන්නේ මැයි අග වගේ ක්ලාස් පටන් ගත්තා කිව්වට ඒක සෙටල් වෙන්නේ ජූනි මුලටනේ. නේ? පළවෙනි එක දවසක් කොන මැයි අග කරා මට මතක නෑ පටන් ගත්ත දවස. ඊට පස්සේ තව ක්ලාසස් බැච් දෙකක් පටන් ගත්තා නේ, 27යි 28යි. කොහොමද ජූනි මුල පටන් ගත්තා එන්නේ. ඒතර අර එකේ ඉඳලා පහ වෙන පළවෙනි 1 2 3 4 5 මාස පහ ඔයගොල්ලන්ට නෑ. මාස පහ නැති වුණාට එහා පැත්තේ අගිස්සෙන් ඒ ලෙවල් තියෙන මාසේ අගෝස්තුම තමයි. ඒතර සාමාන්‍ය විදිහට ක්ලාස් තියෙන ක්ලාස් තිබ්බනම් මාස 31ක් අපිට හම්බ වෙනවා උගන්වන්න. මාස 31ක් තියෙනකොට අපි මාස 3ක් විතර ඉතුරු කරනවා. සාමාන්‍ය මාස 3ක් විතර ඉතුරු කරනවා. හරි. දැන් ඔයගොල්ලන්ට අතනින් මාස 5ක් අඩු වෙනවනේ. අතනින් මාස 5ක් අඩු වෙලත් ඒත් කොහොමත් මාසයක්වත් ඉතුරු වෙනවා හැබැයි ඈ. අමතක කරන්න එපා මේ මාස 31ක් තියෙන කාලයේදී වුණත් ඕන ක්ලාස් එක එහෙම තමයි, ඕන විෂයක ඕන ක්ලාස් එකක්. ඒ මාස 31 ඇතුළත වුණා සමහරු නම් ඉවර කරන්නේ අන්තිම සතිය විතර. ඒ ඉවර කරන්නේත් එක්ස්ට්‍රා ක්ලාසස් දාලා තමයි ඈ. ඒ ඉවර කරන්නේත්. ඒ කියන්නේ ඉස්කෝලේ නිවාඩු කාලේ තියෙන හැම නිවාඩු කාලෙම එක්ස්ට්‍රා ක්ලාසස් දාලා එහෙමත් මාස 4ක් 5ක් ඇඩ් වෙනවා එතකොට. තේරුණේ නැද්ද ඒක ඇල්ල? ඒ කියන්නේ මාස 31ක් තිබ්බත් ඉවර කරන්නේ සතියට එකක් කරලා නෙමෙයි, එක්ස්ට්‍රා ක්ලාසුත් එක්ක ඉවර කරන්නේ. ඒ කියන්නේ එතකොට මාස 30 ගාණක් උගන්වලා 35ක් විතර උගන්වලා තියෙන්නේ. තේරුණාද? එතකොට ඒකත් එක්ක තමයි මේ කරගෙන ගිහිල්ලා තියෙන්නේ ඈ. මේ ඒකෙන් තමයි ඔන්න ඔය ප්‍රශ්නේ උඹලට අද දැන්නේ තේරෙන්නේ ඔය ප්‍රශ්නේ. හරි. ඒ හින්දාම තමයි මං අර දැන් මීට 27 23 බැච් එකෙන් පස්සේ රිවිෂන් ක්ලාස් එකක් කරේ නැත්තේ ඒ හින්දාමයි 23 පස්සේ. රිවිෂන්.